මං ඔයාට කැවිලි ටිකක් අරන් එන්නම්. ඔයාලට ගොඩක් ස්තුතියි. ඒත් ඕගොල්ලෝ මං ගැන කාටවත්ම කියන්න එපා. දැන් ඔයා අපේ යාළුවෙක් නේ. මේක දැන් අපි අතර තියෙන රහසක්. නේද? හරි. හරි, හම්බුණා මේ කැමරාවේ හොරාගේ සාක්ෂි ටික ඔක්කොම සටහන් වෙලා තියෙනවා. බලා ගන්න පුළුවන් හොරා කවුද කියලා. සුපිරි සීයේ කැමරාවෙන් අපි කරපු ඔක්කොම අහුවෙන්න යන්නේ. දැන් ඉතින් අපි ඉවරයි. ඈ මේක මගේ උපන්දිනේ වීඩියෝ එකේ නේ. අබයි. සුපිරි සීයේ ඕක නවත්තනවා. සුදු සීයේ මේකේ පොඩි තාක්ෂණික දෝෂයක් ඇති මට වෙලා. ඒවයින් වැඩක් නෑ. ඔයාට මං සුපිරි සීයේ. යන්තම් බේරුණා. බේරුණා නෙමෙයි, බේරලා දුන්නා. ගනු ඇවිත් අර බලන්නකෝ. ඈ? අනේ දෙවියනේ. මොකද උනේ ආච්චි? මම ඉඳලා වැඩක් නෑ, හැමදේම නැති වුණා. රස කැවිලි එකක්වත් නෑ. දැන් මං පූජාවට මොනවද තියන්නේ? දාඩිය ඔක්කොම කාලා. අනේ දෙයියනේ මං කොච්චර මහන්සි වුණාද? නෑ ආච්චි, මං නෙමෙයි. අනේ මගේ රස කැවිලි. ආ? ආච්චි මේ තියෙන්නේ ඔක්කොම රස කැවිලි ටික. ඔය කණ්ණාඩි දෙක පිහිදගෙන බලන්නකෝ ආච්චි. අපි යමු ආච්චි. හැමෝම ඇවිල්ලා ඇති තරඟ බලන්න. අපි ඉක්මන් කරලා එතනට යමු. ආයුබෝවන් හිතවතුනි හිතවතියනි, ඒ වගේම පුංචි දරුවනි දැරියනි, ගණපති උත්සවයට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. හරි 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 වැඩ නිතර කරයි. යන යන හැම තැන ජයම ගනී. ඔහුට දෙවෙනි නෑ අනිත් අයත්. දඟ පිට හරි දඟ වැඩම කරයි. යන් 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 අනිකට දැන් යන් ගමනේ යන් ගමනේ යන් දඟ වැඩ කරන්නට. රොක් වී අපි නටමු සෙත් මෙසේ ගයමු ගී ගයමු ගී සතුටින් එක් වීලා. දුකත් සැපත් හැමදාමත් එක වගේ. අපිත් එක්ක සෙල්ලම් බෑ යාළුවේ. නටන්න ගයන්න විනෝද වන්නට එන්න සැවොම දැන් එක් වීලා.